අයිබෝවන් හරිදේ හරියටම ඔබට කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය සමගින් මම විෂිමි නිමිෂිකා. මුලින්ම අවධානය පුවත් සිරස් තල වෙත. මෙරට උද්දමනය 95%ක් දක්වා ඉහළට මහාචාර්ය වසන්ත කියයි. සීටි ස්කෑන් 44.5ක් බිඳ වැටේ. චන්ද කාලේ වතුකරේ බෙදෙන කෘත්‍රිම රාණිසා භයානක සෞඛ්‍ය අවදානමක්. 2021 සිට මේ වසරේ අගෝස්තු මාසය දක්වා මෙරට උද්දමනය 95%කින් පමණ ඉහළ ගොස් ඇති බව මහාචාර්ය වසන්ත අතුකෝරළ පවසනවා. උද්දමනය ගණනය කිරීම සඳහා මෙරට භාවිත කරන දර්ශකයන් යෝග්‍ය මට්ටමක නැති බවයි ඔහු වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. 2021 සිට 2024 ජූලි අගෝස්තු වගේ වෙනකොට මෙරට උද්දමනය සාමාන්‍ය 95%කින් පමණ ඉහළ ගිහිලා තියෙනවා. එකෙන් අදහස් කරන්නේ සාමාන්‍ය භාණ්ඩ හා සේවා වර්ගයේ මිල ගණන් 95%කින් පමණ ඔය කාල පරිච්ඡේදය තුළ වැඩි වෙලා තියෙනවා. මේ තුළ ආහාර කාණ්ඩේ භාණ්ඩ හා සේවා වර්ගයේ මිල ගණන් 139%කින් පමණ වැඩි වෙලා තියෙනවා. ඒක ඇත්තටම ආහාර නොවන කාණ්ඩේ භාණ්ඩ හා සේවා වර්ගයේ මිල ගණන් වැඩි වීමට වඩා සාපේක්ෂව ඉතාමත් ඉහළ අගයක තමයි පවතින්නේ. රටේ සාමාන්‍ය ජනතාව එදිනෙදා පාරිභෝජනය කරන භාණ්ඩ තමයි මේ තුළ අන්තර්ගත වීමක් දක්නට ලැබෙන්නේ. රටේ සාමාන්‍ය භාණ්ඩ හා සේවාවන්ගේ මිල ගණන් වල සිදුවන මේ වෙනස්වීම් මනින්නේ කොළඹ පාරිභෝගික මිල දර්ශකය සහ ජාතික පාරිභෝගික මිල දර්ශකය පදනම් කරගෙන. දැන් මේ මිල දර්ශක දෙකම ඇත්තටම වර්තමානයේ පවතින භාණ්ඩ හා සේවාවන්ගේ මිල ගණන් මැනීම සඳහා එතරම්ම යෝග්‍ය දර්ශකයන් විදිහට දියුණු වෙලා නැහැ කියන කාරණේ තමයි මට පැහැදිලි වෙන්නේ. මේ සඳහා දත්ත එකතු කරන්නේ ඉතාමත් සීමිත ස්ථාන කිහිපයක පමණයි. ඒ තුල අර රටේ යථාර්ථය නිවැරදිව පිළිබිඹු නොවෙන්නට පුළුවන්කම තියෙනවා. මේ වෙනකොට රට තුල පවතින උද්දමනයේ නිවැරදි ආකාරයට මේ රටේ මේ දර්ශකය තුලින් පිළිබිඹුවේ නැහැ කියන කාරණේ. මේ අතර උද්දමනයේ කිසිදු පහත වැටීමක් දක්නට ලැබෙන්නේ නැති බවයි වෙළඳුන් පවසන්නේ. බංක්ලෝත් ආර්ථිකයක් රටේ තියෙන්නේ. ඒ නිසා මිනිස්සු අතේ සල්ලි නැහැ. එළවලු දැන් සාමාන්‍ය මිනිස්සු දවසට 3 වේලක් කන්නේ නැහැ. 1 වේලක් හරි කන්නේ බොහොම අමාරුවේ. හරි අමාරුකාරී තත්ත්වයක් තියෙන. රජය කියනවා උද්දමනය අඩු වෙලා මිනිස්සු සැහැල්ලුවෙන් භාණ්ඩ පරිභෝජනය කරනවා කියලා. නමුත් ව්‍යාපාරික විදියට අපිට එහෙම දැනෙන දෙයක් නැහැ. උද්දමනය අඩු වුණා නම් වැඩිපුර මිලදී ගන්න ඕන භාණ්ඩ. අපිට විශ්වාස නැහැ. ඒ කියන්නේ මිනිසුන්ගේ මිලදී ගැනීම හැකියාව නැහැ කියන එකනේ. උද්දමනය පහදලා තියෙනවා නම් මිනිසුන්ගේ මිලදී ගැනීම හැකියාව වැඩි වෙන්න එපා. දැන් මැනි මාකට් එකේ එන එළවලු ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. හැමෝම කියනවා මේක ආර්ථිකය දැන් හොඳ මට්ටමක තියෙනවා නේ. ආර්ථිකය හොඳ මට්ටමක තිබ්බා නම් මේ වගේ බඩු ඉතුරු වෙන්නේ නැහැ නේ. වෙළඳාම අඩු වීම නිසා මේ හැම කඩේකම වගේ බඩු ඉතුරු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි දකින දේ තමයි මිනිසුන්ට හොඳ යාපත් ආර්ථික වටපිටාවක් තියෙනවා නම් උද්දමනය යම් ප්‍රමාණයකට පහත වැටලා තියෙනවා නම් මිනිස්සු පරිභෝජනය කරන ප්‍රමාණය ප්‍රමාණාත්මක යම් ආකාරයේ වැඩිවීමක් සිද්ධ වෙන්න ඕනේ. නමුත් මේ මොහොත වෙනකොට අපි ඒකේ වෙනසක් දකින්නේ නැහැ. මොකද මූලික අවශ්‍යතාවයක් වෙච්ච මිනිසුන්ගේ ආහාර සහ ඇඳුම් පැළඳුම් කියන ක්‍රියාවලිය තුළ මිනිසුන්ට බොහෝ දුරට ඒවා මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. මොකද සාමාන්‍යයෙන් අපි දකින දේ තමයි එළවලු මිල ගණන් අඩු වුණාම මිනිසු යම් ප්‍රමාණයක් තමන් දෛනිකව පරිභෝජනය කරන ප්‍රමාණය යම් වැඩිවීමක් සිද්ධ වෙන්න ඕනේ. නමුත් ඒ පරිභෝජනය කරන ප්‍රමාණය වැඩිවීමකුත් නැහැ. ඒක යම් ආකාරයේ බලපෑමක් වෙලා තියෙනවා අපේ වෙළඳාම් කටයුතු පවත්වාගෙන යම් රජයේ රෝහල් බොහොමයක සීටි ස්කෑන් යන්ත්‍ර අක්‍රිය වී ඇති බව රජයේ විකිරණ විද්‍යා තාක්ෂණික සංගමයේ සභාපති චානක ධර්මවික්‍රම සියතට ප්‍රකාශ කළා. මේ නිසා බොහෝ රෝගීන්ගේ ජීවිත අවදානමකට ලක්ව ඇති බවයි ඔහු පෙන්වා දෙන්නේ. රට පුරාම රෝහල් ගණනාවක අත්‍යවශ්‍ය සේවාවක් වන ස්කෑන් යන්ත්‍ර අක්‍රිය වී තිබෙනවා. මේ නිසා සමහර රෝගීන්ට අද මාස 7-8ක් පොරොත්තු ලේඛනවල ඉන්න සිද්ධ වෙලා. හදිසි ආඝාත තත්ත්වයක් ඇති වූ විට පැය 4ක් වැනි කාලයක් තුළ ස්කෑන් පරීක්ෂාවක් සිදුකොට වහා ප්‍රතිකාර කළ යුතුයි. එහෙත් යන්ත්‍ර අක්‍රිය වී තිබීම නිසා රෝගීන්ව වෙනත් රෝහල් වෙත යැවීමට සිදුව තිබෙනවා. මේ නිසා ජීවිත අනතුරේ වැටි ඇති බවයි රජයේ විකිරණ විද්‍යා තාක්ෂණික සංගමයේ සභාපති
ඇති චානක ධර්ම වික්‍රම සියතට ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ රෝහල් පද්ධතිය තුළ CT ස්කෑන් යන්ත්‍ර 44ක් තිබෙනවා, MRI ස්කෑන් යන්ත්‍ර 13ක් තිබෙනවා. මේ CT ස්කෑන් යන්ත්‍ර 44න් මේ වෙන විට CT යන්ත්‍ර 5ක් බිඳ වැටලා තිබෙනවා. කරවනැල්ල මූලික රෝහල, ඇඹිලිපිටිය මූලික රෝහල, ඒකම ජාතික රෝහලේ බාහිර රෝගී අංශයේ CT ස්කෑන් යන්ත්‍රය, හම්බන්තොට පිළිකා ප්‍රතිකාර ඒකකයේ CT යන්ත්‍රය, ඒකම කළුතර මහ රෝහලේ CT යන්ත්‍රය කියන CT යන්ත්‍ර බිඳ වැටලා තිබෙනවා. මේ CT යන්ත්‍ර පිහිටා තිබෙන රෝහල් ගත්තොත් ශ්‍රී ලංකා ජාතික රෝහලේ බාහිර රෝගී අංශය ඇරෙන්න අනිත් සියලු රෝහල් වලට තිබෙන්නේ එක් CT යන්ත්‍රයක් පමණයි. ඒ ආශ්‍රිතව වෙනත් යන්ත්‍ර ඇත්තෙත් නැහැ. විශේෂම කරවනැල්ල රෝහල රෝගීන් මාරු කර යවන්න වෙනවා රත්නපුර රෝහල සහ කෑගල්ල රෝහල කියන රෝහල් වෙත. එකම ඇඹිලිපිටිය රෝහල රත්නපුර හෝ හම්බන්තොට කියන රෝහල් වෙත රෝගීන්ව ප්‍රවාහනය කරන්න සිද්ධ වෙනවා CT පරීක්ෂණයක් සඳහා. කළුතර මහ රෝහලේ රෝගීන් මේ වන විට හොරණ, හෝමගම සහ කළුබෝවිල රෝහල් වෙත ප්‍රවාහනය කරනවා CT පරීක්ෂණ සිදු කිරීම සඳහා. විශේෂයෙන්ම ආඝාත රෝග තත්ත්වයට පත්වෙන රෝගියෙක් ආඝාත රෝගයක් යයි රෝගියා හඳුනාගත්තොත් රෝග ලක්ෂණ ඇති වෙලා පැය 4ක කාලයක් තුල අපිට ඔහුට ලබා දිය හැකි ඖෂධය ලබා දුන්නොත් නිට්ටාවට ඔහුගේ රෝග ලක්ෂණ සුව කිරීම, එහෙම නැත්නම් රෝගය සුව කිරීමේ හැකියාව තිබෙනවා. ඉතා බරපතල කාරණාව රෝගීන්ගේ ජීවිත මේකෙන් කොතරම් අවදානමකට ලක් වුණාද කියන කාරණාව සම්බන්ධයෙන් කිසිදු පාර්ශවයක් මේ වෙනකොට සොයා බලලා නැහැ. මේ යන්ත්‍ර බිඳ වැටීම නැවත යථාවත් නොකිරීම හින්දා සෞඛ්‍ය අමාත්‍යාංශයේ මුදල් අනවශ්‍ය ආකාරයෙන් වැය කරනවා. මේක ඊටමත් ජනාධිපතිවරණයක් පැවැත්වෙන කාලයක්. නමුත් ජනාධිපතිවරණය පැවතුණා කියලා මේ රෝහල් පද්ධතිය නඩත්තු නොකර අපිට ඉඳීමේ හැකියාවක් නැහැ. සෞඛ්‍ය අමාත්‍යාංශ විසින් මේ කාරණා සම්බන්ධයෙන් තමුගේ අවධානය යොමු කිරීම අනිවාර්යෙන් කළ යුතු වෙනවා. මේ අතර ඉන්දියාවෙන් මෙරටට ගෙන්වීමට යන ඖෂධ තොගයක් සම්බන්ධයෙන් සෞඛ්‍ය වෘත්තීය වේදීන්ගේ විද්වත් සංගමයේ සභාපති රවි කුමදේශ් මෙලෙස අදහස් පළ කළා. අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව අනුව ඖෂධ 40කට වඩා වැඩි ප්‍රමාණයක් නැවත ඉන්දියානු සමාගමකින් ගෙන්නන්න යනවා. මේ ගෙන්නන ඖෂධ වලින් බහුතර ප්‍රමාණයක් මේ ලංකාවේ දේශීය නිෂ්පාදකයෝ නිෂ්පාදනය කරන ඖෂධ. එතකොට දේශීය නිෂ්පාදන කරන ඖෂධ දේශීය නිෂ්පාදකයා ඉඳද්දි සමහර ඒවා ලංකාවේ සැපයුම්කරුවෝ සැපයන්ඩ කියලා ඉල්ලලා ලියාපදිංචිය ලබා නොදී තිබියදී එකවර ඉන්දියාවට එහෙම අවස්ථාවක් දෙන්නේ ඇයි? අපි දන්නේ නැහැ ඉන්දියාවෙන් එහෙම බලපෑම් කරනවද නැද්ද? එහෙම නැත්නම් ඉන්දියාවේ දේශපාලන සම්බන්ධයක් තියෙනවද නැද්ද? එහෙම නැත්නම් ඉන්දියානු ආණ්ඩුව මේ වෙලාවේ මොකක් හරි මේ තියෙන ජනාධිපතිවරණ කැම්පේන් එකට මොනවා හරි වාසියක් සලසනවද නැද්ද? හැබැයි අපි කියන්නේ මේකේ වාසිය මේ රටේ මිනිස්සුන්ට ලැබෙන්න ඕනේ. ඒ වගේම අවාසිය මේ රටේ මිනිසුන්ට ලැබෙන එක නැවැත්වීම සෞඛ්‍ය අමාත්‍යාංශයේ වගකීමක්. කොහොම වුණත් මේ අමාත්‍ය මණ්ඩල පත්‍රිකාව අනුව අපිට මේක සැකයක් තියෙනවා. මේ නැවත යන්නේ කෙහෙලිය රඹුක්වැල්ල ඇමතිවරයා ගිය පාරේමද? කෙහෙලිය ඇමතිවරයා ගිය පාර වැරදි කියලා මේ රට ඔප්පු කළා තියෙනවා නම් ඒ පාරේ අලුත් ඇමතිවරයා හෝ අලුත් අමාත්‍යාංශය හෝ අලුත් ආණ්ඩුව හෝ අලුත් ඖෂධ නියාමන අධිකාරිය යනවා නම් ඒක නිවැරදි වෙන්නේ කොහොමද? එහෙමනම් අපිට වැදගත් වෙනවා මේ කාරණාව තීරණය කරපු සෞඛ්‍ය අමාත්‍යාංශය මේක තීරණය කරේ කොහොමද කියන එක මහජනතාව දැනුවත් කරන්නේ නැත්තේයි කියන කාරණාව දැනගන්න. මොකද ඒක වගකීමක්. චන්ද කාලයේදී බෙදෙන කෘතිම රාණිසා වතුකරේ ජනතාවගේ සෞඛ්‍ය අවධානම ඉහළ කොස් ඇති බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රෝහණ පවසනවා. මේ පිළිබඳව විධිමත් පරීක්ෂණයක් ආරම්භ කරන බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. ජනාධිපතිවරණය ප්‍රකාශයට පත් කළ කාලය තුළ ජනරැලි සඳහා සහභාගී වන ජනතාවට මත්පැන් පරිභෝජනය කිරීමට ලබාදීම පිළිබඳ පසුගියදා අප ප්‍රවෘත්ති තුළින් අනාවරණයක් කළා. මැතිවරණ නිරීක්ෂකයින් පැවසුවේ මේ පිළිබඳ පොලිසියටද පැමිණිලි කර ඇති බවයි. තාමත්ම රහසිගතව මේවා බෙදා හරිමින් සිටිනු ලබන්නේ අපගේ නිරීක්ෂකයන් මේ වන විටත් අපට වාර්තා කරමින් තිබෙනවා. එමගින් ජනිත වන කරුණ වන්නේ විශේෂයෙන්ම මෙමගින් මේවා නිසි ප්‍රමිතියට සකස් කරන ලද ඒවා නොවේ. කෙසේ වෙතත් මේ පිළිබඳ දැන් සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේද අවධානය යොමුව තිබෙනවා. කෘත්‍රිම රා බෙදා හැරීම සහ මේ හේතුවෙන් ජනතාවට සිදුවන හානිය පිළිබඳ සොයා බැලීම සඳහා ඉදිරි මාසය තුළ නිසි අධ්‍යයනයක් සිදු කරන බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රෝහණ පවසන්නේ.
මේ සම්බන්ධව අපිට නිරීක්ෂණය වෙන්නේ මැතිවරණ සමයේදී පමණක් නෙමෙයි. නුවර එළිය, හැටන්, බදුල්ල වගේ ප්‍රදේශවල මේ බෝතල් කළ කෘතිම රා ශාල වශයෙන් අලෙවි කරනවා. ඒ වගේම මේ අලෙවි කිරීම නිසා බෝතල් කළ රා වල පවතින ඇතැම් හානිකර රසායන ද්‍රව්‍ය සෞඛ්‍යට ඔවුන්ගේ දැඩි හානි පවනුමින් තියෙනවා කියලා. තේදළු සහ රබර් වැනි අපනයන කර්මාන්තයේ යෙදෙන හාමුපුතුන් දිගින් දිගටම මැසිවිලි නගනවා. මේ කෘතිම රා පානය කිරීම හින්දා ඔවුන්ගේ කම්කරුවන් අතර විශාල සෞඛ්‍ය ප්‍රශ්න නිර්මාණය කරලා තියෙන. කෙසේ වෙතත් මහජන සෞඛ්‍ය පරිශ්‍රමයේ සංගමයේ විදිහට අපි ඉදිරි මාසය තුල මේ කෘතිමව නිෂ්පාදනය කරලා බෙදා හරින රා නිසා යම් සෞඛ්‍ය ප්‍රශ්නයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒ නිර්මාණය වෙච්ච සෞඛ්‍ය ප්‍රශ්නේ බරපතලකම කොච්චරද, ඒ වගේම එහි රජය සහ වගකීමතු පාර්ශ්වයන්ගේ අවධානයට යොමු කළ යුතු කාරණා මොනවද කියන එක පිළිබඳ නිසි අධ්‍යයනයක් මේ ප්‍රදේශවල කරන්න කටයුතු කරනවා. අධ්‍යයනයක් කරලා අවශ්‍ය වාර්තා සපයන්න කටයුතු කරනවා. ඒ වගේම මේ කෘතිමව නිෂ්පාදනය කරන රාවල අඩංගු හානිකර ද්‍රව්‍ය පිළිබඳ විශ්ලේෂණ වාර්තා විධිමත් රස පරීක්ෂකවරයෙකුගෙන් එහෙම නැත්නම් විධිමත් විශ්ලේෂකයින්ගෙන් ලබාගෙන රටට අනාවරණය කරන්නත් ඉදිරි කාලය තුල අපි කටයුතු කරමින් ඉන්නවා මේ වෙද්දී. සෝයා බෝංචි වගාවට නිසි මිලක් නැතිකම හේතුවෙන් ගලින් බිඳුනු වැව ගොවීන් දැඩි පීඩාවකට පත්ව සිටිනවා. ගලින් බිඳුනු වැව හුරුළු වැව යටතේ අක්කර ගණනාවක මෙවර යල කන්නේ සෝයා බෝංචි වගා කර තිබෙනවා. මේ වන විට සෝයා බෝංචි අස්වැන්නද නෙළමින් සිටින බවයි අප වාර්තාකරුව ප්‍රකාශ කළේ. නමුත් සෝයා බෝංචි සඳහා නිසි මිලක් නැතිවීම හේතුවෙන් ගොවීන් පත්ව ඇත්තේ දැඩි පීඩාවකටයි. සෝයා බෝංචි කිලෝවක් සඳහා රුපියල් 300ක අවම මිලක් හෝ ලබා දෙන ලෙසටයි ගොවීන් ඉල්ලා සිටින්නේ. දැන් රජයෙන් මේ ගෙන්වලා තියෙන නිසා දැන් කොම්පැනි වලින් ගන්න නැති තත්ත්වෙට උදා වෙලා තියෙන්නේ. රජය මැදිහත් වෙලා සාධාරණයක් කරලා ගොවියගේ සොයා ටික අඩුගාන 300 ගානේ හරි අරගෙන සාධාරණකරණයක් කරලා දීලා මේ ගොවියා ඒ විකුණා ගැනීමෙන් තමයි අපි තිබෙන ණයතුරුස් ගෙවාගෙන අපි ඉදිරියට නැවත ගොවිතැනක් කරන්න හෝ මොන දෙයක් හරි කරන්න වෙන්නේ. මේ අවස්ථාවේදී අපි මේ ගොවිතැන් කරලා තියෙන්නේ ඇත්තටම කියනවා නම් තමන්ගේ බඩවියත රැක ගන්න, ඒ වගේම කඩේකින් ගත්ත ණයතුරුස් ගෙවා ගන්න, ළමයින්ගේ අධ්‍යාපනය ලබා දෙන්න, ඒ හැම දෙයකටම තියෙන්නේ මේ සොයා බීජ ටික විතරයි. අද ඒකට කිසිම මිලක් නැහැ. මෑමෙදි වෙරුව ඇවිල්ලා අපිට අරක දෙනවා මේක දෙනවා මේ තත්ත්වේ බීජ ගණන් මේ ඉහළ දානවා කියට අපි ඒට ඒ වගේ මේ වෙක්කුත් නැහැ. ඉතින් අපිට වෙන ඉතින් කර කියා ගන්න දෙයක් නැහැ. ඉතින් එතකොට අපේ අතේ කනේ ගෙවල් වල තිබ්බ පොඩි ළමයින්ගේ පවා සත්තරම් බඩු විකුණලා තමයි මේක හැදුවේ. මේ සොයා කිලෝ එකක් අපිට රුපියල් 300ටවත් 350ටවත් දුන්නොත් තමයි අපිට මේ ලබන කන්නේ ගොවිතැනක් කරන්න වෙන්නේ. ඒ සමගින් උදෑසන ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුබ දවසක්.